රාජා බහුතු ධම්මිකෝ. තිරුවන් සරණයි ලක්වාසී පින්වත් හැම දෙනාටමත්. මේ ලක් දෙරණ තුළ මහ රජ පෙළපෙතක් මහ සම්මත රජ පරම්පරාවේ ඉඳලා මේ ලංකාව වටකරගෙන මහ දැහැමි දහම් රාජ්‍ය පාලන ක්‍රමවේදයන් බොහොමයක් තිබුණා. මේකට හොඳට අපිට උදාහරණ සාක්ෂි තියෙනවා මේ බෞද්ධ රාජ්‍යයක, එහෙම නැතිනම් මේ බොදුනු සමාජයක තිබුණා වූ යහගුණේ යහපත පිළිබඳව. අපි අතීතයේ බොදුනු සමාජයේ නැගෙනහිර ප්‍රදේශයේ මුල් කරගෙන බැලුවොත් පුදුමාකාර විහෙර විහාරස්ථාන බොහොමයක් ඉදිවෙලා තියෙනවා. අපි බැලුවොත් ගෙවල් හදපු නැති තරමට මහ විහෙර විහාරස්ථාන අද ඊතරම් තාක්ෂණයක්වත් නැති තරම් ඒ කාලේ මහා පුදුම හැකියාවන්තිව තාක්ෂණයකින් හෙබි කාල වකවානුවක් මේ ලක් දෙරණ තුර මහා සස්ක්‍රීකත්වයෙන් ඉදුව නොඅඩුව බැබෙලිමින් වැජබෙමින් තිබුණා වූ කාලයක් පැවතුණා. මහාරියතුත්තම් පියාණන් වහන්සේලා වැඩ හිටපු කාලයක් වගේම මහා දැහැමින් දහම් රාජ්‍ය කළා වූ කාලාන්තරයක්. ඉතින් මේ කාලය තුල දැහැමි රජයක් බිහි වෙනකොටම අපි දන්නවා ධම්මික සූත්‍රයේ සහ අධම්මික සූත්‍රයේ සඳහන් වෙනවා මේ රජා ධාර්මික වුණොත් ධාර්මිෂ්ඨ වුණොත් එහෙම ඊළඟට ඉන්න පෙළපෙත ධාර්මික වෙනවා. එහෙම නැත්නම් ඇමති මණ්ඩලය ධාර්මික වෙනවා. ඒ වගේම තමයි ඊට පහළ ඉන්න മന്ത്രി මණ්ඩලය ධාර්මික වෙනවා. ඒ වගේම තමයි ඊට පහළ ඉන්න മന്ത്രി මණ්ඩලය ධාර්මික වෙනකොට ඊට පහළ ඉන්න මේ ජනතාව, එහෙම නැත්නම් මේ රටේ ඉන්නව පිරිස ධාර්මික දැහැමි වෙනවා. ඉතින් එහෙමනම් ධාර්මික දැහැමි රාජ්‍යයක් මේ ලක් දෙනට අවශ්‍යයි. මොකද අපි දැහැමින් සෙමින් කටයුතු කරන ඒ මඟක වැඩපිළිවෙලක ඉන්නව පිරිසක්, බෞද්ධයන් බොදුනුවන් කියන්නේ එවැනි මඟක අනුගමනය කරන්නා වූ පිරිසක්. ඒ පිරිස අනුගමනය කරමින් කරන කියන කටයුතුවල මහා යහගුණයේ සිත සාන්තිය, කෙනෙකුට හිංගිහිංසා අපවාද උපවාද නොකර දස අකුසලයන්ගෙන් තොරව දස කුසලයන් වඩන, දස පුණ්‍යයක්ට යෙදෙන, ඒ උත්තර ගරුගුණ හිත් පෙරදරි වෙන පිරිසක් තමයි ඒ බොදුනු සමාජය. ඉතින් මෙවන් සමාජයකට අපිට ඕනෙ වෙන්නේ ධාර්මික දැහැමි රජයක්. එදා අපි දන්නවා මින්නේරිය හදපු ඒ මහසෙන් රජතුමා මින්නේරි දෙයියෝ වුණා. මහා සේන, එහෙම නැත්නම් කතරට ගමක් වගේ මහා සිතක් සාන්තියක් කරපු, මහා යහපතක් කරපු, මහා දේව සංඛාරයක් වඩපු ඒ මහා සේන රජතුමා අද කතර ගම දෙවියන් වශයෙන් සලකලා ඒ ප්‍රදේශයේ මහා බැතිවතුන් පුද පූජා සත්කාරයන් කරන මට්ටමටපත් වෙලා තියෙනවා. මේ කතරකට ගමක් වගේ මේ වගේ මහා සිතක් සාන්තියක් කරපු, මහා යහගුණේ වපුරපු එදා රජවරු මේ කය කැඩලා ගියන් පස්සේ, එහෙම නැතිනම් මැරිලා ගියන් පස්සේ බොහෝ පිරිස් දේවත්වයට යන්න හේතු වුණා. එවැනි පරිසර, එවැනි ක්‍රමවේදයන් තමයි අනුගමනය කරේ. හැබැයි එදා ඒ රජවරු හිටියත් අද අපිට අහන්න දකින්න දැවෙන්නේ බොහෝ වෙලාවට රජ හොරු ගැන. ඉතින් පොඩි පරිපාන හොරු නෙමේ, මහා විශාල පරිමාණ සොරමකම්, මැරකම්, ජඩකම්, පල්කම්, ඒ මහා පරට ගති වැඩපිළිවෙළවල. මොකද මේ සම්‍යක් දෘෂ්ටි කට කියනවා යහගුණයට මේකෙන් අනිත් පැත්ත නොගැලපෙන වැඩ කරනනේ පර අට වැඩ, පරට්ට වැඩ වල නිරත වෙන්නා වූ බොහෝ පිරිසකගෙන් සමන්නාගත පරිසරයක් තමයි, එහෙම නැතිනම් එවැනි රාජ්‍ය තාන්ත්‍රයක් තමයි අපිට හැම වෙලාවකම අහන්න දකින්න දරන්න දැනෙන්නේ. ඉතින් ඒ නිසා අපිට කළ හැක්කේ මේ බුදුනුවන් වශයෙන් මේකට හැලහැප්පිලා අපේ මානසිකත්වයේ ගැටිලා, එහෙම නැතිනම් ඒ වෙනුවෙන් අපේ මානසිකත්වයේ පහළට වැටෙන, අපේ මානසිකත්වයේ හිර වෙන, තව කෙනෙකුට හිංගිහිංසා අපවාද උපවාද වෙන ක්‍රමවේදයක් නෙවෙයි. මේ ලෝකයේ සියලු ආකාරයෙන් මහා ශක්තියක් තියෙන, මහා යහපතක් කරන්න පුළුවන්, මහා රැකවරණයක් කරන්න පුළුවන්, මහා සාන්තියක් විඳවන්න පුළුවන් පිරිසක් ඉන්නවා නම්, එහෙම නැත්නම් මේ බෞද්ධ මට්ටමේ ඉන්න බොදුනුවන් සහ ඒ වගේම අපේ මහා සංගරුවන, ඒ උන්වහන්සේලාගේ අධිෂ්ඨාන ශක්තියෙන් කරන මහා සත් කටයුත්ත මහා සිතක් සාන්තියක් වෙනවා. මොකද මේ මනර ලැබෙන ධම්මත් එක්ක තමයි මේ පරිසරයේ වෙනස් වීම වෙන්නේ. ඉතින් ඒ නිසා මේ ධම්ම කොටස් වෙනස් කරන්නට නම් අපිට මේ යහගුණ යහපත සිත සාන්තිය වන්නා වූ ක්‍රමවේදයක් තමයි අනුගමනය කරන්න ඕනේ. ඒ වගේම ලෝක සත්වයන් මහා සිතක් සාන්තියක් වෙන වැඩපිළිවෙලක්ම තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා මහා සිතක් සාන්තියක් කරන්න අපි හැමදෙනාම එක් රැසල මහා අදිෂ්ඨානයක් කරන්න තමයි මං හිතන්නේ අපි හෙළබොදු සත්කාර පදනමේ ඒ දුවාදරුවන් එකතු වෙලා විශේෂිත වන්නා වූ පූජාමාලාවක් සඳහා ලෑස්ති කරලා තියෙනවා කතරගම කිරිවෙහෙර අභියස. ඉතින් මෙතන මහා විශේෂිත වන්නා වූ තැනක්. මේ රටටම කිරි ඉතිරෙන්න, කිරි උතුරවන්න පුළුවන් මහා ශක්තියක් ඇදිච්ච රැඳිච්ච මහා බුද්ධ භූමියක්. මේ භූමියේ ඉඳලා බොදුණු මහ පිරිසක් එක ක්‍රැක්ස් වෙලා මහා අදිෂ්ඨානයක් කරන්නයි උත්සාහ කරන්නේ. මොකටද
මේ යහගුණේ යහපතින් සිතත් සාන්තියෙන් යුතුව ඒ දහම් දැහැමි රාජ්‍යයක් රාජ්‍ය තාන්ත්‍රික ක්‍රමවේදයක් පහළ වෙලා ලැබිලා ඒ යහපතින් ඒ සත්කටයුත්ත මේ ලක් දෙනන තුළ ඒ වගේ මහධර්ම රාජ්‍යයක් දස රාජ ධර්මයෙන් හෙබිවන්නා වූ චක්‍රවර්තී එහෙම නැත්නම් ධර්ම චක්‍රවලින් පාලන වන ඒ චක්‍රවර්තී වෙන චක්‍රවර්තී පාලන ක්‍රමවේදයක් මොනවද මේ දස රාජ ධර්මේ ඒ දස රාජ දස අකුසලයන්ගෙන් තොරව දස කුසලයන් වඩමින් දස පුණ්‍යයක් රැ යෙදෙන කටයුතු වල නිරත වන්නා වූ තුන් යහගුණෙන් පිරිසක් බිහි වෙන එවැනි පරිසරයක් සැකසෙන ක්‍රමවේදයක් මේ ලක් දිනට නැවත වතාවක් ගොඩ නැගෙන්න කියලා. ඉතින් බොදුනුවන් වශයෙන් අපිට මහා සිතක් සාන්තියක් මෙවැනි කටයුත්තකට තමයි කරන්න හැක්කේ. එහෙම නැතිනම් ගහ මරාගෙන එන කොටාගෙන ලේ හලාගෙන එහෙම නැත්නම් අකුසල් කරන වැඩපිළිවෙලක මේ බොදුනුවන් නැහැ. මේ බොදුනුවන් ඉන්නේ දස අකුසල් නොකරන වැඩපිළිවෙලක. ඉතින් මහා යහපතින් යුතු මං හිතේ එදා හවස ඉඳන් වැඩසටහන් බොහොම කීපයක් පැවැත්වෙනවා. හවස් භාගෙ ගිලම් පසස්ට පාන පූජාවක් තියෙනවා කිව්වා. ඊට පස්සේ මං හිතන්නේ මහා දේව පූජා උපහාරයක් ඒ දේව මණ්ඩලයන් මුල් කරලා ඊට පස්සේ ධර්ම දේශනයක් දහම් සාකච්ඡාවක් ඒ වගේ මේට අවසානයේ ඒ වගේ උදෑසන මහා භාවනා වැඩසටහනක් දැහැමින් සෙමින් යුතුව සමචරියාවෙන් යුතුව අර්ථචරියාවෙන් යුතුව මහඟු කාලයක් මහත්ගත කාලයක් කටයුතු කරලා ගත කරලා ප්‍රසාද හිතින් ඒ බණ භාවනා යෝගීව කටයුතු කරලා ඒ හැම දෙනාගේම මහත්ගත හිතින් නගන ශක්තියෙන් යුතු මහා අදිෂ්ඨානයක් කරලා ඒ උදෙසා ප්‍රත්‍ය පරිසරය සැකසෙන්න කියලා කෙරෙන්නා මහා අදිෂ්ඨාන බල පූජාවක් විදිහට තමයි ඒ පින්වත් පිරිස මේක සංවිධානය කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ උදෑසන මහා කිරිපිටි උපහාර පූජාවක් ඒ වගේම සංඝ දක්ෂිණාවක් ආදීට ඇත්තා වූ ඒ විශේෂිත වන්නා මහා පූජා උපහාරයන් කීපයක් ඒ භූමිය මුල් කරගෙන ඒ හැම දිනාමත් එක්ක ඉෂ්ට සිද්ධ කර ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකට සැදී පැහැදී සහ සම්බන්ධන පින්වත් වී විශේෂයෙන් සිහි කර ගන්න ඕනේ. අපි යන්නේ විශේෂිත බුද්ධ භූමියකට. ඒ විශේෂයෙන් යන්නා විශේෂිත බුද්ධ භූමිය තුල විශේෂිත වන්නා වූ පූජාවක් තමයි විශේෂිත විදියට තමයි හැසිරෙන්න කටයුතු කර ගන්න ඕනේ. පුළුවන් උපරිමෙන් දැහැමින් සෙමින් සමචරියාවෙන් කටයුතු කළා. ප්‍රසාද හිතින් යුතුව මහත්ගත හිතින් යුතුව කටයුතු කළා. ඒ බණ භාවනා යෝගීව ධර්මා බෝධි ධර්ම ඥාණයෙන් යුතුව කටයුතු කරලා ප්‍රසාද හිතින් මහත්ගත හිතින් නැගෙන නගන මහා පුණ්‍යක ශක්තිය. ඒ වගේම ඉවන් උතුම් මහා අදිෂ්ඨානයක් කරනවා වගේම ඒ වගේ මේ ලක් දෙනට මහා සිතක් සාන්තියක් උදා වෙන්න. මොකද අපිට මෙහෙම බුද්ධ රාජ්‍යයක් එහෙම නැත්නම් මේ සී සදහමක් අවබෝධ වෙන්න ප්‍රත්‍ය පරිසරයක් නිකම්ම සැකසෙනවා නෙවෙයි. මේ සසරේනකොට ඒ උදෙසා උදා උපකාර කරලා ප්‍රත්‍ය පරිසරයන් සකසලා මේ උදෙසා නොඑකාකර නැඹුරු කරපු අප්‍රමාණ පිරිස ඉන්නවා. ඒ හැම දෙනාමත් මුල් කරලා සිහි කරලා ඒවා විශේෂිත වන්නා මහපුත පූජාවන්ට සහ සම්බන්ධ වෙලා ඒ වගේ මේ උදෙසා ප්‍රත්‍ය පරිසරයක් සකසලා දෙමින් අනන්ත දිව්‍ය බ්‍රහ්ම තැන්පතන් සියලු ලෝක සත්වයන්ටත් ඉවන් උතුම් මහගු අවස්ථාවක් ඒ වගේ මේ උතුම් මහා පූජාවක් අතහිත දී ගණිත්වා අදිෂ්ඨානයක් තබලා ඒ හෙළබුදු සත්කාර පදනමේ සහ සම්බන්ධ වෙන දුවා දරුවන් එක් රැස් වෙලා මේ කෙරෙන සත්කටයුත්තට මේ හැම දෙනාමත් සියතින් තමතින් දෝතින් ඉෂ්ට සිද්ධ කර ගන්නවා හා සමානයි කියලා අදිෂ්ඨානයක් පෙරදරි කර ගන්න ඕනේ. ඒ වගේම තමා සම්බුදු පියාණන් වහන්සේ අපි මහා ගරුගුණ හිතින් යුතු ඒ විරාජමාන වැටිනි චෛත්‍ය රාජානන් වහන්සේ මුල් කරලා ඒ වගේ මේ වැඩ හිටින්නා වේ 2550 ආදුර ඇත්තා වේ බෝ පියාණන් වහන්සේලා මුල් කරලා සම්බුදු පියාණන් වහන්සේලා ජීවමාන වැඩ හිටනවා සමානෝ. ඒ අපරිමිත ගුණයන්ට අපි මේ එනකොට සසර බොහෝ වෙට මේ රාග ද්වේෂ මෝහ එහෙම නැත්නම් මේ ලෝකයේ අල්ල බදාගෙන සැරිසරන මම මගේ කියන කරුණු කාරණා එක් කරගෙන ඇලෙන බැඳෙන ස්වභාවයේ මානසිකත්වයෙන් යුතුවමයි මේ සසර ගමන තුල සැරිසරන්නේ කටයුතු කරන්න එන්නේ. ඉතින් මේ සසර ගමන වෙනස් කරන්න එහෙම නැත්නම් මේ භව චක්‍රය කඩන්න බුදු පියාණන් වහන්සේ මේ ලෝකෙට මතු කරලා දුන්න ඒ උතුම් මහා ශ්‍රී සද්ධාම රත්නේ මේ දහම් අවබෝධයේ නැගිලා ඒ වගේ මේ සංසාර භව දුක් ගින්නෙන් අත් මිදෙන්න හේතු ප්‍රත්‍ය පහසුකම් සැලසෙන්න හේතු වාසනා වෙත්වක අධිෂ්ඨානයන් තබා ගන්න ඕනේ. ඒ වගේම තම විශේෂිත මහා බුද්ධ භූමිය තුළ කටයුතු කරන අවස්ථාවන් වල ප්‍රසාදිතින් මේ හැම දිනකට මහඟු අවස්ථාවක ධර්මාවෝදී ධර්ම ඥානයන් ලැබෙන්න වැඩෙන්න පරිසරයන් සැකසෙනවා. ඒ වගේම ඒ උදෙසා සැදී පැහැදී සහ සම්බන්ධ හැම දිනමත් මහා සද්ගුණ මෙත්සිතින් යුතුව හැම දිනකට මහා දයානුකම්පාවෙන් යුතුව කටයුතු කරලා ප්‍රසාදිතින් යුතුව අපේ මානසිකත්වයේ මහා ප්‍රසාදිතට පෙරදරි වෙන ආකාරයෙන් අපේ මානසිකත්වයේ නැගෙන ආකාරයෙන් යුතුව අපේ මානසිකත්වයේ පහළට වැටෙන එහෙම නැතිනම් අපේ මානසිකත්වයේ ද්වේෂ වේවා රාග වේවා ලෝභ වේවා ඇලෙඩ බැඳෙන අදහස් වේවා එවැනි දෙකින් නිදහස් වෙලා ප්‍රසාද හිත් පෙරදරි වෙලා ඒ වගේම නැගින්නාව නගන්නාව ඒ මහා පුණ්‍යකුල ශක්තිය ක්‍රැස් කරගෙන මහා අදිෂ්ඨානයක් කරලා මිලක් දෙනට මහා සිතක් සාන්තියක් කරන්න පළමු කොට පියවරක් තබන අදිෂ්ඨාණයෙන් යුතුවයි මේ සත් කටයුත්තේ පින්වත් ප්‍රිය සැදී පැහැදින් සහ සම්බන්ධ වෙන්නේ. පුළු පුළුවන් ආකාරයෙන් හැම දිනම අත හිත දීගෙන සියතින් තමතින් මේ උතුම් මහා පූජාවන් අත හිත දී ගන්නට අනුමෝදන් වෙන්න ප්‍රසාද හිත් පෙරදරි වෙන්න හේතු ප්‍රතිවහසුකම් සැලසෙත්වා සරස ගනිත්වා හැම දිනාට උතුම් මහා යහපතින් යහගුණෙන් ඒ වගේම නිදහස් භාවයෙන් නිදුක් රෝගී සුවපත් භාවයෙන් චිරජීවණයෙන් කටයුතු කරන ප්‍රත්‍ය පරිසරයන් සියලු ආකාරමේ ලක් දෙනන වගේම ඒ වගේම යම් තා මේ හැම සියලු ආකාරයෙන් හැම දිනාට මේ ලක් දෙන තුර ඒ වගේම දැහැමි රාජ්‍යයක් ඒ වගේම දැහැමි රජෙක්
ඒ වගේ 2025 වෙන්නා වූ ඒ දැහැමි රජෙක් කවුරු හෝ වේවා කිනම් හෝ වේවා මේ බුද්ධ ශාසනය මුල් කරගෙනමයි මේ ලක් දෙන්න තුල රජවරුන් පහළ වුණේ. එදා අපි දන්නවා විමල ධනසූරිය රජතුමාගේ තැන්පටන් ඒ වගේ බුදු මේ දළදා වහන්සේව රැක බලාගත්තේ කවුද? දල්දා වහන්සේ පුළු පුළුවන් මහා අපරිමිත උපරිම ගරුගුණ හිතෙන් හිතුව ඒ වගේ උන්වහන්සේව ආශිර්වාද එහෙම නැත්නම් රැකවරණයක් කරලා ඒ උදෙසා කවුද පුදු පූජා සත්කාරයන් කරන්නට නොඅඩුව පෙළ ගැහුනේ. ඒ කරලා ඒ හැම දිනාම තමයි රජවරු වශයෙන් බවට පත් වුනේ. ඒ නිසා ඒ රජවරුන්ගේ ක්‍රමවේදේ කොයිතරම්ද කියනවනම් තමන්ට දුන්න පළමු දානමය පූජාව දෙතිස් ව්‍යංජන සහිතේ රාජභෝජනය දළදා වහන්සේට පළමුකොට පූජා කරලා තමයි එහෙම නැත්නම් ඒ ආහාර පාන ගත්තේ. එවන් ආකාරයෙන් දළදා වහන්සේට ඉවන් පුද පූජා පත් සිදු කර ගන්න තියදුනා. ඒ වගේම මේ අදිෂ්ඨාන කරලා ඒ වගේම යම් තාකේ ඒ තිරභාවේ ඔප්පු කර ගන්න. එහෙම නැත්නම් පත්තිරිප්පුවේදී තමයි අදිෂ්ඨානයක් කරේ. අදිෂ්ඨාන කරලා මේ දක් දෙරණේ රාජ්‍ය තාන්ත්‍රේ බාර අරගෙන බුදුදහමට අනුකූලව යහගුණෙන් යහපතින් සියලු දෙනාට ස්වෛරීව නිදහස්ව කටයුතු කර ගන්න ප්‍රත්‍ය පරිසරයන් සැකසෙන ආකාරයෙන් යුතුව මහ යහගුණ ධර්ම රාජ්‍ය පාලන ක්‍රමවේදයන් තම අනුගමනය කළ සියලු දේවල් වෙනස් වෙලා තම තමුගේ හිතු මතවලට ඒ වගේ මේ බෞද්ධ සංකල්ප තම පවා වෙනස් කරගෙන ඒ වගේම ඒ මහ යහගුණෙන් යන ගමන් විලාසයන් වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපි කියන්නේ ඒ අනුකූලව අතීත බුදුණු කාලය තුලේ බුදුනුවන් ඒ අනුගමනය කරපු බුදුණු ක්‍රමවේදය අනුගමනය කරලා මේ ශාස්ත්‍රීයව තිබ්බ මේ රට ඒ වගේ ණය නොවි මහ ශාස්ත්‍රීය රටක් බවට පත් කරන්න ඒ පත් වෙන කවුරු හෝ වේවා ඒ හැම දිනාටම හේතු වාසනා වෙන්න කියලා අදිෂ්ඨානයන් තවලා ඒ උතුම් සත්ගුණ අදිෂ්ඨානය පෙරදරි කරන ඒ මහ අදිෂ්ඨාන බල පූජාවට පුළුවන් ආකාරයෙන් අතහිත දීලා සහ සම්බන්ධ වෙලා විශේෂිත වන්නාවේ අවස්ථා මොහොතක් තියෙනවා. ඒ අවස්ථාවේ කියන අදිෂ්ඨානයන්ට සහ සම්බන්ධයට හැම දිනාට ප්‍රත්‍ය පරිසරයන් සැකසෙත්වා හැම දිනාට උතුම් හරියට මඟ පූර්ණ කරගන්න නිවන් පූර්ණ කරගන්න මේ අමා ශාන්තිය. ඉවගේම ඒ ත්‍රිවිධ රත්නින් නැගෙන මහා ගුණාශිර්වාදයන් ගුණ බලයන් හේතු ප්‍රත්‍ය පහසුකම් සැලසෙත්වා සුපත්. වෙන් භවයේ පතා ආයමි හිමියනේ ඔබේ ඔබේ බුදු වදනක්